Yes sir. Yes boom. Yo. Hey. මෙම කිව්වට මං හාද උඹලා හදාගෙන මතවාද මේ ඇහෙන්නේ ඇත කතාද තැලෙන ඕන පුඩිම එකාද වත ඇති කල නැත සීය මං දුන්නෙන් ආපු තනි හීය බැඳින් මෙන්න හදවතින් නම් හිත කපන මං ගත පීය නැත සීය මට මගේ ගැනවත් නැත සීය තනි හීය මම ඉලක්කෙට යන තනි හීය ගැලවීය මම බොරු බැඳීම් වලින් ගැලවීය වැළපීය ගොඩ තැන්වල තනියම මම වැළපීය සර් වැළපීය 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 sir. Yo. උනාට පස්සේ මලකුණා තම මනෝකය ඇඟෙන් ගැලවෙන දුරස් කරන හැදුව බැඳීම් තවත් එකක් ඇවිත් හිතේ පැලවෙන. කවුරුත් නෙමෙයි තාත්තා තමයි සුදුසුම මතු බුදු වෙන. එයා කිව්වේ එයා නැති වුණාම පුළුවන් පුතේ හුඩු වෙන. ඉන්න ඕන යතතේ විතර කේන්දර බැලුවට පස්සේ අපල සිප ගත්ත නම් සිප ගත්තේ සිගරට් ෆිල්ටරයක් විතර. වීදි ගානේ කාපු කට්ට දන්නේ මගේ අල්ල විතර තැල්ල බැන්ද මගේ වයසේ උන්ගේ හිතේ දුකම විතර උන්ට අපලයි. කේන්දර බැලුවට පස්සේ අපල ගෑනු චපලයි. ළඟ නැති වෙදි යන ගෑනු චපල ගෑනු විරලයි. යසෝදර කුලේ ගෑනු විරල බෙල්ල හපලයි. මගේ බෙල්ල රතු උනේ කෙල්ලෝ හපල සල්ලි කොල්ලට මොනද බැරි ඩෝ කරලා පෙන්නන බොලට කලින් යන්න යනව දවසක බං හෙව නැල්ලත් අපිට කලින් දෙතුන් පාරක් නෙමෙයි සියදහස් වරක් හිතපන් කරන කලින් දාන්න තියෙන සියලුම සැප දානෝ මේකේ මැරෙන කලින් හරිම දේ. මොකද අපි හොයන් යන හරිම දේ හිතුමතේ. දැන මගේ ජීවිතේ හිතුමතේ වැරදි දේ. ටික ටික ලං වුණේ වැරදි දේ පැතුව දේ. ඉටු උනේ කිසි දෙයක් පැතුවසේ මම විතර දන මගේ කතාව මගෙත් එක්ක වැළලුණාවේ. හිස් වෙද්දි සාකු කැපුණු මිනිස්සු තියෙද්දි මිස් වුණාවේ. අගේ දන්නේ කොණ්ඩේ තියෙන මිනිහා විතර පනාවේ. හැමදේම බලන් නොදන්නෝ වගේ ඉන්නේ මම දැන් ගොනාසේ මනාසේ සර් ගොනාසේ. Yeah sir මනසේ දැන් නම් ඉන්නේ මම දැන් ගොනාසේ ගොනාසේ කලාවෙන් මනාපේ මට එපා කාගේවත් මනාපේ ආදරේ වේදනාවක් මචං ආදරේ මගේ ගැන මේ කෙටියෙන් දුක නිව්වේ මම දුම් වැටියෙන් කපල ගන්න පුළුවන් පාර දාන්න තාර පපුවෙන් මේ සමාජෙ ගොඩක් දරුණුයි මම පපුව පිරෙව්වේ දුමෙනුයි මිනිස්සු මනින්නේ ගොඩක් තැන්වල අඳින විදිහයි වතෙනුයි.